තමන්ගේ තරම දැනගෙන, තමන්ගේ ශක්තිය දැනගෙන, තමන්ගේ කැපෑසිටි එක දන්න, තමන්ගේ කේපබිලිටිස් දන්න, නිශ්ශබ්දව ඉන්න කෙනා තමයි දරුණුම කෙනා. එයාගේ නිශ්ශබ්දතාවය ඔයා පරීක්ෂා කරන්න යන්න එපා. ඒක දුර්වලකමක් විදිහට හිතලා. මොකද ඒක පරීක්ෂා කරලා ඉවර වෙනකොට එයාගේ නිශ්ශබ්දතාවයේ බිඳීම එන්නේ ඔයාගෙන් ඇතිවෙන සද්දය තුළ විතරමයි.